හෙලෝ අයිබෝයවා සාදරයෙන් පිළිගන්නවා SL මූවි රිවිව් channel එකට. ඉතින් අද අපි බලන්න යන්නේ Teach Your Lesson කියන 2026 රිලීස් වෙච්ච කොරියන් කතාවේ පළවෙනි කොටස. කතාව ආරම්භයේදී අපිට පෙන්නනවා පළවෙනි වසරේ උසස් පාසල් සිසුවෙක් වෙන මින් කෙනෙක් කෙනාව පෙන්නනවා කියලා. ඇත්තටම එයාගේ පාසල් ජීවිතේ හරියට නිකන් අපායක් වගේ. එයා ඉස්කෝලේට යන අතරමඟදී වුණත් ප්‍රාර්ථනා කරනවා මේ වෙලාවේදී හැප්පෙලා එයාව කොහොම තත්ත්වයකටපත් වුණා නම් ඊට වඩා හොඳයි කියලා. අන්තිමට එයා ඉස්කෝලේ ගාවට එනකොට අපිට මේකට හේතුව මොකද්ද කියලා පෙන්නනවා. මොකද මෙයාගේ යාළුවා සූක් කියන එක්කෙනා ඉස්කෝලේ බිල්ඩින් එකක උඩටම නැගලා එකපාරට මේකෙන් බිමට පයින්නවා. මේ ලෑදීමින්ට මතක් වෙනවා මේකට හේතුව මොකද්ද කියලා. ටික කාලයකට කලින් පාසලේ බුලි කරන කට්ටිය සූක්ට අවුට්කාස්ට් කියන ස්ටික් එක දෙනවා. ඉතින් එදා ඉඳන් එයා තමයි මේ බුලි කරන කට්ටියට අනුව ඉස්කෝලේ ඉන්න කාලකන්නිම ළමයා. පේනවා ඉස්කෝලේ ඉන්න හැම එක්කෙනාම මේ ස්ටික් එක දෙන එක්කෙනාට සමච්චල් කරලා නින්දාවට පත් කරනවා කියලා. අවාසනාවකට මින් මේ බුලි කරන කට්ටියට කොච්චර බයද කියනවනම් ඒගොල්ලන්ට විරුද්ධව එක වචනයක්වත් කියන්නේ නැහැ. ඒ වගේම මෙයාගේ හිතට පොඩ්ඩක් සැනසීමක්. මොකද අවුරුදු ගණනාවක් තිස්සේ මෙයා තමයි මේ ස්ටික් එක අරගෙන ඉඳලා තියෙන්නේ. ඊට පස්සේ අපිට පෙන්නනවා මේ බුලි කරන කට්ටිය සූක් පැත්තට හැරුණේ මොකද කියලා. ඉස්කෝලේ යූන් කියන ගොඩක් ජනප්‍රියම ශිෂ්‍යයා ටීචර් උගන්වනකොට ෆෝන් එකෙන් වීඩියෝ එකක් බලන ගමන් ඉඳලා තියෙන්නේ. ඉතින් මේ ලෑදී ටීචර් මෙයාට කියලා තියෙනවා උගන්වනලාට ඌව බලන්න එපා ළමයෝ මේ කියලා දෙන පාඩම හොඳින් අහගෙන ඉන්න කියලා. හැබැයි ඒ වුණත් යුන් අනෙක් පැත්තට ටීචර් එකේව කියලා පේනවා මේ ලෑදී ඇයට බීලු කරනවා කියලා. මේ වෙලාවේදී තමයි සූක්ට අවසානයේ මේක ඉවස ගන්න බැරුව එයා අනෙක් පැත්තට හැරිලා යින්ට මේ ලෑවේදී පහර දෙන්නේ. ඉතින් මේ පහර දීමට පරිගැනීමක් විදිහට තමයි ඉස්කෝලේ බොලිස්ලා සෙට් එක මෙයාට අර ලී කෑල්ල තියලා ඉස්කෝලේ ඉන්න ජරාම ළමයා බාට පත් කරන්නේ. මින් මේ සියලුම දේවල් දැක්කත් එයාට මේකට විරුද්ධ වෙන්න බැරි වුණා. එයා හිතට ධෛර්යය අරගෙන ඉස්කෝලේ ඉන්න ටීචර්ස්ලාට මේක කියන්න උත්සාහ කරත් පේනවා ඉස්කෝලේ ඉන්න ටීචර්ස්ලාත් යුන්ට ගොඩක් බයයි කියලා. මේක සිද්ධ වෙන්න අවුරුදු දෙකකට කලින් වෙනත් ඉස්කෝලේක ඉන්න ගුරුවරයෙක් ළමයෙක් අතින් මිය ගිහිල්ලා තියෙනවා. ඒක නිසා තමයි මේ ටීචර්ස්ලා ළමයින්ගේ දේවල් වලට අත ගන්න කැමති නැත්තේ. ඉතින් Taman වගේ ඉන්න ළමයින්ට කවුරුත් උදව් කරන්නේ නැති නිසා මින්ගේ බලාපොරොත්තු ඔක්කොම බිඳලා තියෙන්නේ. සූක්ටත් කවුරුත් ඒගලන්ට උදව් කරන්නේ නැහැ කියන සිද්ධිය තීරලා තියෙනවා. ඉතින් ඒක නිසා තමයි එයා තීරණය කරේ තමන්ගේ ජීවිතේ නැති කරගන්න. මේක සිද්ධ වෙලා ටික වෙලාවකට පස්සේ පේනවා පොලිසිය අවසානයේ මෙතනට එනවා කියලා. මින්ට පොලිසිය දැක්කාම හිතෙනවා අනේ අදවත් මේ බොලිස්ලව පොලිසියෙන් අරගෙන යයි කියලා. හැබැයි ඒ වුණත් පොලිස්ලා එයාගේ මේ සිහිනය සම්පූර්ණයෙන්ම පාගලා දානවා. ඒගොල්ලෝ කියනවා පොලිසිය කවදාවත් මේගලන්ට විරුද්ධව මොකක්වත් කරන්නේ නැහැ. ඒ වගේම ඒගොල්ලෝ කිව්ව එක හරියටම හරි. ඒ කේස් එක එතනින්ම ඉවරයි. ඉතින් මින්ට සිද්ධ වෙනවා නැවත වතාවක් ඉස්කෝලේ ඉන්න කාලකන්නිම ළමයා බාටපත් වෙන්න. අවසානයේ එයා තීරණය කරනවා සූ කරපු දේ තමනුත් කරනවා කියලා. මේක ගැන හිත එයා පන්තියට එන්න හදනකොට තවත් බුලි කෙනෙක් මෙහා ගාවට ඇවිල්ලා යාට පාර දෙනවා. පුරුදු විදියටම කවුරුවත් මේක නවත්තන්න ඉදිරියට එන්නේ නැහැ. හැබැයි එකපාරටම කොහෙවත් ඉන්න මිනිස්සෙක් මෙතනට ඇවිල්ලා එයා බුලි කරන එක්කෙනාව තල්ලු කරලා දානවා. හැමෝම මේක දැකලා පුදුමෙන් තමයි යා දිහා බලන්නේ. මේ බුලි කරන එක්කෙනා නැගිටලා අනෙක් පැත්තට පාර දෙන්න හැදුවත් අර මෙතනට ආපු කොල්ලා මෙයාට අනෙක් පැත්තට දෙකක් ගහලා කියනවා බිම ඉදපන් නැගිට්ටොත් එහෙම පුකට ගහලා එලවන්න කියලා. ඉතින් හියුන්සා එයාගේ කට්ටිය මෙතනට ඇවිල්ලා අහනවා තමසේ කවුද කියලා. මේ මිනිහා අන්තිමට උත්තර දෙනවා එයා තමයි මේගලන්ගේ අලුත් ගුරුවරයා. හියුන් මේ වෙලාවේදී සද්දෙට කෑ ගහලා කියනවා ටීචර්ස්ලාට ළමයින්ට ගහන්න බෑ. ඒ වගේම කියනවා වටේ ඉන්න හැම එක්කෙනාටම මේක රෙකෝඩ් කරන්න කියලා. අරානිත් බුලි හැමෝම මේක රෙකෝඩ් කරනවා කියලා දැකලා පොරටෝක් එකෙන් කියනවා ඇයි මේ වටේ ඉන්න කට්ටිය රෙකෝඩ් කරන නිසා ගහන එක නැවැත්තුවේ කියලා. ඉතින් මේ මිනිහා අනිත් පැත්තට ගොඩක් සංසුන්ව කියනවා තමසේ තමයි ඉල්ලන් කෑවේ කියලා. ඒ වගේම අනිත් පැත්තට දෙනවා මුගේ මූණ පැලෙන්න එකක්. හැමෝම මේක දැකලා සම්පූර්ණ ෂොක් වෙලා ඉන්නේ. සිද්ධිය දැකපු ප්‍රින්සිපල් උද්දෝගෙන එනවා මෙතනට. ඉතින් එයා මොකද්ද තමසේ මේ කරන්නේ කියලා අහනකොට අර මිනිස්සයා අවසානයේ උත්තර දෙනවා එයා තමයි এডুকেෂනල් ප්‍රොටෙක්ෂන් එකේ අලුත්ම ඉන්ස්පෙක්ටර් ඔෆිසර් කියලා. පේනවා මේක ඇත්තටම අලුතෙන් පත් කරපු රජයේ ආයතනයක්. මෙයා මෙතනට ඇවිල්ලා තියෙන්නේ තමන්ගේම පන්තියේ ළමයෙක්ව බුලි කරලා එයා තමන්ගේ ජීවිතේ නැති කරගත්තත් පාසලේ ළමයින්වත් ගුරුවරුන්වත් ඒ ගැන මොකුත් කරේ නැත්තේ මොකද කියලා බලන්න.
ප්‍රින්සිපල් අනෙක් පැත්තට කියනවා එයාට ළමයින්ට ගන්න අයිතියක් නැහැ කියලා. හැබැයි වුණත් මේ නිසා ප්‍රින්සිපල්ට උත්තරයක් විදියට කියන්නේ වචනෙන් කියලා හදන්න බැරි නම් මුගේ පුකට ගහලා හරි හදන්න ඕනේ කියලා. ප්‍රින්සිපල් ඊට පස්සේ එයාව තමන්ගේ ඔෆිස් එකට අරන් ගිහලා මෙයාට කියනවා මෙයා මේ කරන්න හදන දේ හරියන්නේ නැහැ. මොකද මේ ළමයින්ගේ සමහරක් දෙමාපියන් ගොඩක් ධනවත් ඒ වගේම පවර්ෆුල් පවුල් වලින් එන කට්ටිය. හැබැයි ඉන්ස්පෙක්ටර් මෙයා මේ කියන දේ ගණන් ගන්නේ නැහැ. එයා කියනවා තමන් සූක්ගේ පන්තිය ගන්නවා කියලා. ඒ වගේම පේනවා මේ පන්තියේ ඉන්න බොලිස්ලා තමයි අර ගොඩක් ධනවත් ඒ වගේම බලවත් දෙමාපියන්ගේ ළමයින්. පේනවැත්තරම හියුන්ගේ තාත්තා නැෂනල් පාටි එකේ ගොඩක් වැදගත් මිනිහෙක්. ඉන්ස්පෙක්ටර් හැබැයි මේකට hina වෙලා කියන්නේ එහෙනම් එහා තමයි මං කැමතිම ළමයා. ඊට පස්සේ පන්තියට ඇතුල් වෙනකොට බොලිස්ලාට තේරෙනවා අම්මට හුඩු එනකොට නම් හොඳ නෑ කියලා. එයා ළමයන්ගේ ඇටෙන්ඩන්ස් ගන්න පටන් අරගෙන අන්තිමට නවතින්නේ සූක්ගේ නමෙන්. එයා පොඩ්ඩක් නැවතිලා ළමයින්ගෙන් අහනවා ඇයි සූක් මිය ගියේ කියලා ඔයගොල්ලෝ දන්නවද කියලා. ඉතින් එක ළමයෙක් බිහිලුවට වගේ කියන්නේ සූක්ට පන්ති එක්සෑම් පාස් වෙන්න බැරි වුණ නිසා එයා තමන් මෝඩියෙක් කියලා හිතලා ජීවිතේ නැති කරගත්තා කියලා. මේක වුණ ගමන් ඉන්ස්පෙක්ටර් කෙලිම මෙයාගේ බිල්ලින් අල්ලලා එයාව ඇදගෙනනවා පන්ති ඉස්සරහට. එයා කියනවා තමන්ගේ පන්තියේ ළමයෙක් නැති වුණත් තොපිලට ඒ ගැන කිසිම ගාණක් නැහැ. එයා එක කිව්වට පස්සේ ළමයින්ට අණ කරනවා නැගිටලා පුෂ් අප් ටිකක් ගහන්න කියලා. හැබැයි ඒ වුණත් හියුන් අනෙක් පැත්තට ළමයින්ට කියනවා තොපි ඔක්කොම වාඩි වෙයන් කියලා. ඉන්ස්පෙක්ටර් අනෙක් පැත්තට යාගේ ඕඩේ එක කිව්වත් පේනවා ළමයින් කවුරුවත් නැගිටින්නේ නැහැ. හියුන් hina වෙලා කියනවා පේන විදියට ඒගොල්ලෝ එයාට වඩා මට බයයි. ඉන්ස්පෙක්ටර් හියුන්ගේ ඔළුවෙන් අල්ලලා උගේ ඔළුව ගහනවා මේසේ. ඊට පස්සේ මූට කියනවා කටයි පුකයි වහගෙන ගිහිල්ලා පුෂ් අප් ගහපන් කියලා. පන්ති අනෙත් ළමයි ඉස්සරහා මෙයා ලැජ්ජාවටපත් උනත් හියුන්ට මේකට අවනතන හැරෙන්න වෙනත් කරන්න කිසිම දෙයක් නැහැ. ඉන්ටර්වල් එක වෙලාවේදී හියුන් ආයෙත් පාරක් ළමයන්ව බුලි කරමින් කැන්ටින් එකේ පොලිමේ ඉස්සරහට මෙනවා. හැබැයි අවාසනාවට අපේ ඉන්ස්පෙක්ටර් තමයි කෑම බෙදන්න ඉන්නේ. එයා හියුන්ගෙන් අහනවා තමසේ කරන හැම වැඩේම ඔය වගේ ගොම්බూరు තකතිරු විදියටද කරන්නේ කියලා. එයාට කියනවා ඵලයන් ආයි පොලිමේ පස්සට නැත්තම් තොට කන්න කිසිම දෙයක් දෙන්නේ නැහැ කියලා. හියුන්ට මේක කිව්ව ගමන් නහුතටම තද වෙනවා. ඉතින් එයා තීරණය කරනවා මෙයා කියන එක අහන්න නැතුව අත දාලා සොසෙස් ටිකක් අරගෙන ප්ලේට් එකෙන් තියාගන්න. ඊට පස්සේ එයා විසික් කළා දානවා මේ ඔක්කොම ටික. පේනවා මේකෙන් ඉන්ස්පෙක්ටර්ට හොදටම තද වෙනවා කියලා. එයා මෙයාට දෙකක් කනලා කියනවා මම කැම නාස්ති කරනවට පොඩ්ඩක්වත් කැමති නැහැ. ඒක නිසා මේ ඔක්කොම ටික අස් කරලා දාපන් කියලා. හියුන්ට මේකට කොච්චර තද වෙනවද කියනවා නම් එයා තමන්ගේ තරහ පිට කරගන්නේ පව් අසරණ මින්ගෙන්. පේනවා හියුන් ඇත්තටම මෙයා මොකොත් සුද්ධ කරන්න නැතුව තමයි මෙතනින් යන්නේ කියලා. හැබැයි හියුන්ට මේකෙන් බේරෙන්න හම්බෙන්නේ නැහැ. මොකද ඉන්ස්පෙක්ටර් මූ මෙතන නැහැ කියලා දැක්ක ගමන් යන්නේ උගේ ගෙදරට. පේනවා යාට හියුන්ගේ තාත්තා රූ කියන එක්කෙනාව හම්බෙනවා කියලා. ඉන්ස්පෙක්ටර් ගොඩක් සංසුන්ව කියනවා මම ඔයාගේ පුතාව ආයෙත් පන්තියට අරන් යනවා කියලා. මොකද එයා අස් කරන්න තිබ්බ ටිකක් අස් කරේ නැහැ. තාත්තා රියුට මෙයා මේ කතා කරන විදිය පොඩ්ඩක්වත් අල්ලන්නේ නැහැ. එයා කියනවා ඔයා මේ කරන දෙයින් ඔයාට හොදක් නම් වෙන්නේ නැහැ කියලා. හැබැයි ඒ වුණත් ඉන්ස්පෙක්ටර් hina වෙලා කියන්නේ පුළුවන් දෙයක් කරලා පෙන්නපන් කියලා. ඊට පස්සේ හියුන්ව කණෙන් ඇදගෙන තමයි මෙතනින් යන්නේ. හියුන්ව දාලා බාත්රූම සුද්ධ කරනකොට හියුන් තමන්ටම තුවාල කරගෙන කියනවා එයා තාත්තට කතා කරලා කියනවා තමසි තමයි මට ගැහුවේ කියලා. හැබැයි වුණත් ඉන්ස්පෙක්ටර් මෙයා කියන දේ පොඩ්ඩක්වත් ගණන් ගන්නේ නැහැ. හැබැයි මේ කිසි දෙයක් වුණත් හියුන් තාමත් මින්ට කරදර කරන එක නවත්තලා නැහැ. ඉන්ස්පෙක්ටර් අවසානයේ මේ ගැන දැනගත්තට පස්සේ එයා මෙන්න හම්බෙලා එයාට කියනවා මෙයාගෙන් බේරෙන්න බැරි නම් දුවලා ගියත් ප්‍රශ්නයක් නැහැ කියලා. ඊට පස්සේ එයා හැමදාමත් මෙයාට දුවන්න පුරුදු කරනවා. ටික වෙලාවකට පස්සේ පේනවා මේ දෙන්න එකට ඩිනර් එක ගන්නවා කියලා. ඉතින් ඉන්ස්පෙක්ටර් මේලෑදී යාට කියනවා ඉස්කෝලේ වෙන හැමදේම ගිහලා දෙමාපියන්ට කියන්න කියලා. හැබැයි වුණත් මින් හෙලි කරනවා එයාගේ දෙමාපියන්ට ගොඩක් සල්ලි නැහැ කියලා. ඒගොල්ලෝ ගොඩක් මාන්සි වෙලා වැඩ කරන්න කියලා. ඉතින් මේක කිව්වට පස්සේ ඉන්ස්පෙක්ටර් කියනවා එහෙනම් විශ්වාසය රකින්න පුළුවන් වැඩිහිටි කෙනෙක් මේ ගැන මොකක් හරි කරයි කියලා. ඉතින් ජීවිතේ පළවෙනි වතාවට මින්ගේ හදවතට පොඩි බලාපොරොත්තුවක් ඇති වෙනවා. හැබැයි ඒ වුණත් හියුන්ගේ තාත්තා රුයි මේක නිසා කොච්චර කෝපයටපත් වෙලා තියෙනවද කියනවනම් එයා කෙලින්ම এডুকেෂන් මිනිස්ටර් හම්බෙන්න යන්නේ. එයා කියනවා තමන් සානිකුත් ළමයින්ගේ බලවත් දෙමාපියන් මේගොල්ලෝ මේ කරන දේවල් වලට පොඩ්ඩක්වත් කැමති නැහැ කියලා. ඒක ළඟ නිශ්ශබ්දව තියාගන්න ඕන නම් එයා අණ කරනවා এডুকেෂන් ප්‍රොටෙක්ෂන් ඔෆිස් එක සම්පූර්ණයෙන් බහලා දාන්න කියලා. ඊට පස්සේ
එයා තීරණය කරනවා මෙයාගේ ළඟට එන්න තියෙන ඡන්දයට තියෙන මාධ්‍ය සාකච්ඡාවකට යනවා කියලා. හැබැයි ඒ වුණත් එයා මෙතනට ආපු ගමන් පුදුමයටපත් වෙලා සොයා ගන්නවා රිපෝටර්ස්ලා ගොඩ දෙනෙක් මෙයාව වට කර ගන්නවා කියලා. මොකද කවුරු හරි ඔත්තුවක් දීලා තියෙනවා මෙයා ගොඩක් අල්ලස් ගන්නවා කියලාත් ගෑනු ගොඩ දෙනෙක් තියාගෙන ඉන්නවා කියලාත්. ඉතින් මේකෙන් ගොඩක් ලැජ්ජාවටපත් වෙලා එයා ඉක්මනට මෙතනින් හැංගෙන්න වෙනත් හෝල් එකට ගියත් ඒ හෝල් එක ඇතුලේ এডুকেෂන් මිනිස්ටර් ඉන්නවා කියලා දැකලා පුදුමයටපත් වෙනවා. මිනිස්ටර් කියනවා මම තමයි මේ හැමදේම කරේ කියලා. ඉතින් රියු මේකට කෝපයටපත් වෙලා තමසයි මට මේක කරේ කියලා අහනකොට මිනිස්ටර් අනෙක් පැත්තට කියන්නේ එයා අවුරුදු 2ක් මේ এডুকেෂන් ප්‍රොටෙක්ෂන් ඔෆිස් එක හදන්න මහන්සි වුණා කියලාත් රියු වගේ මේක වහලා දාන්න හදන සෑම කෙනාටම මෙයාටත් වෙච්ච ඉරණම තමයි අත් වෙන්නේ කියලාත්. රියු අනෙක් පැත්තට කියනවා තමන් ඇත්තටම අල්ලස් ගත්තත් මට වඩා වැරදි කරපු තවත් පොලිටිෂියන්ස්ලා ඉන්නවා කියලා. ඒ වුණත් මිනිස්ටර් අනෙක් පැත්තට කියන්නේ ඇත්තටම තමස නෙමෙයි අපේ ටාගට් එක. අපේ ටාගට් එක තමයි තමසගේ පුතා. තමස වැටුනොත් අනිවාර්යෙන් පුතත් වැටෙනවා. මේක කියලා ටික වෙලාවකට පස්සේ පේනවා රියුව අවසානයේ අත්තරංගුට ගන්නවා කියලා. නැවත ඉස්කෝලේදී අපිට පේනවා පොලිස්ලාගේ අලුත්ම ටාගට් එක දැන් වෙන කවුරුත් නෙමෙයි හියොන්. ඒ වගේම ළමයින් ඔක්කොම මෙයාට දෙනවා අර ස්ටික් එක. මේකෙන් කොච්චර කෝපයටපත් වෙනවද කියනවා නම් හියොන් තීරණය කරනවා තමන්ගේ පන්තියේ ඉන්න සෑම කෙනාම පුච්චලා මල්ල දානවා කියලා. ඉතින් එයා භූමිතෙල් දාලා මේක පත්තු කරන්න හදනකොටම සිගරට් එකක් කටේ තියාගෙන අපේ ඉන්ස්පෙක්ටර් කොල්ලා එනවා එයාගේ ඉස්සරහට. මේක දැක්ක ගමන් හියොන් පොඩ්ඩක් බය වෙනවා. මොකද එයා මේ වෙනකොටත් එයාගේ වටේ හැමතැනටම භූමිතෙල් හල්ලා තියෙන්නේ. එයා ඉන්ස්පෙක්ටර්ගෙන් ඉල්ලනවා ඔය ලයිට් එක අයින් කරන්න කියලා. හැබැයි ඒ වුණත් ඉන්ස්පෙක්ටර් මෙයාව බය කරන්න අර ලයිටරේ විසික් කරනවා බිමට. ගින්නෙන් බේරෙන්න හියොන් ගොඩක් වේගෙන් සමාව ඉල්ලන ගමන් තමයි දුවන්නේ. ඉතින් එයා සමාව ඉල්ලනවා කියලා දැක්කට පස්සේ තමයි අවසාන ඉන්ස්පෙක්ටර් තීරණය කරන්නේ ගින්න නිවලා දාන්න. එයා මතක් කරනවා හියොන්ට සූකොත් එයාගේ ජීවිතය ගැන ගොඩක් බයෙන් හිටියේ කියලා. හැබැයි ඒ වුණත් හියොන් හැමදාමත් බුලි කරලා එයාගේ ජීවිතේ විනාශ කරන නිසා සූක්ට වෙනත් ගන්න කිසිම choice එකක් තිබ්බේ නැහැ. ඉතින් ඒක නිසා එයා කියනවා හියොන් කොච්චර බැගෑ පැත්තුණත් සූක් නැවතත් කවදාවත් එන්නේ නැහැ කියලා. ඉතින් ඒක නිසා හියොන්ට එයාගේ මුළු ජීවිත කාලෙම Taman කරපු දේ ගැන විඳවමින් තමයි ඉන්න වෙන්නේ. පේනවා මේ වෙලාවේදී ඇත්තටම මොකද්ද උනේ කියලා. හියොන් සූක බුලි කරනකොට සූක් ඇත්තටම කටවාගෙන ඉඳලා නැහැ. එයා තමන්ගේ තාත්තව ඉස්කෝලේට අරන් ඇවිල්ලා ප්‍රින්සිපල්ට මේ ගැන ඔක්කොම වාර්තා කරලා. හැබැයි ඒ වුණත් හියොන්ගේ තාත්තා ගොඩක් බලවත් නිසා මේ ගැන කිසිම දෙයක් වෙලා නැහැ. ඒ වෙනුවට ඒගොල්ලෝ සූක්ගේ තාත්තට කියලා තියෙනවා සූක්ව ඉස්කෝලෙන් අස් කරලා වෙනත් ඉස්කෝලයකට දාන්න කියලා. ඒ වගේම හියොන් තමන්ගේ තාත්තගේ බලය පාවිච්චි කරලා සූක්ගේ තාත්තගේ ජොබ් එකත් නැති කරලා. මේක නිසා හදවත සම්පූර්ණයෙන් බිඳී ගිහිල්ලා සූක් හියොන්ගෙන් ඉල්ලනවා එයාගේ තාත්තට කිසිම දෙයක් කරන්න එපා කියලා. ඒ වෙනුවට සූක් පොරොන්දු වෙනවා හියොන් කියන ඕනෙම දෙයක් කරනවා කියලා. පේනවා හියොන් ඇත්තට මේකට කියලා තියෙන්නේ තාත්තගේ ලයිෆ් එක නෝමල් කරන්න නම් ඔයාට කරන්න තියෙන්නේ ගොඩක් සිම්පල් දෙයක් විතරයි. ඒක තමයි ඔයාගේ ජීවිතේ නැති කර ගන්න එක. ඉතින් අවස්ථානයේදී සූක්ට වෙනත් කරන්න කිසිම දෙයක් නැති නිසා එයා තීරණය කරනවා තමන්ගේ ජීවිතේ නැති කර ගන්න. පේනවා මේක මතක් වෙනකොට හියොන් අවස්ථානයේ කඳුළු සලමින් හඬනවා කියලා. මේක සිද්ධ වෙලා ටික වෙලාවකට පස්සේ සූක්ගේ කේස් එක නැවතත් ඕපන් කරලා හියොන් සහ අනිකුත් පොලිස්ලා ඔක්කොම ඇරෙස්ට් කරනවා. පේන අවස්ථානයේදී සූක්ට ජස්ටිස් එක ලැබෙනවා කියලා. ඊට පස්සේ ඉන්ස්පෙක්ටර් අවුරුදු 2කට කලින් නැති වුණ ගෑනු කෙනෙක්ගේ සොහොන් කුටියක් ගාවට තමයි එන්නේ. පේනවා මිනිස්ටර්ත් මෙතන ඉන්නවා කියලා. මේ දෙන්නම ගොඩක් දුකින් ඇගේ මරණය සිහිපත් කරනවා. ළමයි ටිකක් හිරිය දැම්මා කියලා දැනගත්ත ගමන් මිනිසුන් ඔක්කොම කෝපයටපත් වෙලා এডুকেෂන් ප්‍රොටෙක්ෂන් ඔෆිස් එකට එරීම කෑ ගහන්න පටන් ගන්නවා. මේගොල්ලෝ කෑ ගහලා කියන්නේ ළමයින්ව හිරිය දාන්න මේ වගේ ගවර්න්මන්ට් ඔෆිස් එකට අයිතියක් නැහැ කියලා. ඒ වගේම රිපෝටර්ස්ලාත් මිනිස්ටර්ගේ පිටපස්සෙන් ගිහලා අහනවා හියුමන් රයිට්ස් වලට මොකද්ද වෙන්නේ කියලා. මේක කිව්ව ගමන් මිනිස්ටර්ට මල පැරලා එයා කියනවා මේ ඉස්කෝලේ සිද්ධ වෙන බොලින් නිසා ළමයි ගොඩක් තමන්ගේ ජීවිතේ නැති කර ගන්නවා කියලා. ඒ වගේම ගොඩක් ළමයින් සාමාන්‍ය ඉස්කෝලේකට එන්නේ රෙජිස්ටර් එකේ නම මාක් කරගන්න විතරයි. මොකද ගොඩක් ළමයින්ට ඉස්කෝලේ කියන්නේ අපායක්. එයා කියනවා ප්‍රයිවට් පන්ති ගිහිල්ලා හරි ළමයි ඉගෙන ගන්න එකට තමන් අකමැත්තක් නැහැ. හැබැයි උනත් මිනිස්ට්‍රි ඔෆ් এডুকেෂන්
මිෂන් එකක් විදියට තමන්ගේ ඩියුටි එක තමයි ළමයින්ට ඉගෙන ගන්න සේෆ් එන්වයරන්මන්ට් එකක් හදන එක. එයා කියනවා බලෙන් හරි එක හදන්න ඕනේ. ඒ වගේම මිනිස්ට කියනවා ඉස්සර වගේ නෙමෙයි දැන් ඉන්න ළමයි. සමහර ළමයින් ගෑන් වලට පවා එකතු වෙලා ඉන්නේ. එයා කියනවා තමන්ට අවශ්‍ය පාසල කියන දේ නැවත හදන්න කියලා. මෙයා කිව්ව වගේම ඇත්තටම පේනවා ඉස්කෝලවල ඉන්න ළමයින් ගෑන්ග්ස් වලට එකතු වෙලා ඉන්නේ කියලා. ටික වෙලාවකට පස්සේ අපිට මේලාදී හඳුන්වලා දෙනවා ටෙක්නිකල් ස්කූල් එකට ඇතුළට කාන් කියන ළමයාව. මේ ළමයා ස්කූල ඇතුළට ඇවිදන් යනකොට ඒක ස්කූලයක් වගේ පේන්නේ නැහැ. ඒක පේන්නේ නිකන් සම්පූර්ණයෙන් අතහැරලා දාලා තියෙන බිල්ඩිමක් වගේ. මේ ළමයා අවසානයේදී තව ළමයෙක් හොයාගත්තත් අර අනිත් ළමයා කාන්ට එක දිගට පාර දෙනවා. ඉතින් කාන් මේලාදී බීටපත් වෙලා Taman ගාව දෙන සල්ලි ඔක්කොම මෙයාට දීලා කියනවා අනේ බුදු මහත්තයෝ මට නම් ගහන්න එපා කියලා. ඉතින් අර ළමයාට මෙයා ගැන අනුකම්පා හිතෙලා එයා කියනවා මේ ඉස්කෝලේ අනිත් ඉස්කෝල් වගේ නෙමෙයි. මේක කිව්ව ගමන් අර ළමයාගේ ඇඟ සම්පූර්ණයෙන් විවුලට යනවා. එයා පන්තියට ඇතුළේලා තමන් හඳුනලා දෙන්න හැදුවත් කවුරුවත් මෙයා මේ කියන දේ ගණන් ගන්නේ නැහැ. ඉතින් මෙයා නිශ්ශබ්දව පුටුවෙන් වාඩි වෙනවා. හැබැයි උනත් මෙයාට පොත දිගාරින්නත් කලින් අනිත් කට්ටිය මෙයාව තල්ලු කරලා දානවා. ඒ වගේම ටීචර්ට කියනවා ඒගොල්ලෝ කවුරුවත් පොත් ගෙනාවේ නැහැ කියලා. ඉතින් මේ වගේ පන්තියකට උගන්වන්න බැරි නිසා ටීචර් තීරණය කරනවා නැගිටලා යන්න. ටීචර් මෙතනින් ගියපු ගමන් පේනවා ළමයින් ඔක්කොම Tamanට අහුල ගන්න පුළුවන් සෑම ආයුධයක්ම අහුලනවා කියලා. මේගොල්ලෝ ඇත්තටම එහා පැත්තේ තියෙන ඉලෙක්ට්‍රිකල් ඩිපාර්ට්මන්ට් එකට යන්නේ. මේක සිද්ධ වෙනකොට අර පළවෙනි ඩිපාර්ට්මන්ට් එකේ කට්ටිය දෙවෙනි ඩිපාර්ට්මන්ට් එකේ කට්ටියත් එක්ක ගහ ගන්නවා. ඉතින් අලුතෙන් ආපු ළමයාට සිද්ධ වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්න බෑ. මේ වෙලාවේදී දෙන්න ජොයි කියන ළමයෙක් මෙයාට පැහැදිලි කරලා දෙනවා ඉලෙක්ට්‍රිකල් ඩිපාර්ට්මන්ට් එකේ සහ ඔටෝමේටිව් ඩිපාර්ට්මන්ට් එකේ කට්ටිය මේ වගේ හැමදාම ගහ ගන්නවා කියලා. මොකද ඇත්තටම මේගලන්ට ඕනලා තියෙන්නේ ඒගොල්ලන්ගේ ලීඩර්ගේ අවධානය ගන්න. බොන් මෙලදී අහනවා කවුද ලීඩර් කියලා. මේක සිද්ධ වෙන මේ වෙලාවේදීම ප්‍රින්සිපල් අපේ ඉන්ස්පෙක්ටර් කොල්ලට ඒගොල්ලන්ගේ ඉස්කෝලේ සිටුේෂන් එක පැහැදිලි කරලා දෙනවා. පේනවා මේ ලීඩර්ගේ නම තමයි හියුක්. එයා ඉස්කෝලේට ගොඩක් අනතුරකින් ආවත් මෙයා මේ පැත්තේ තියෙන ගොඩක් භයානක ගෑන් එකක එක්කෙනෙක්. එයාගේ සෝෂල් මීඩියා එක සම්පූර්ණයෙන්ම ගොඩක් ලක්ෂරි බ්‍රෑන්ඩ්ස්, සල්ලි, ඇල්කොහොල්, ඒ වගේම හැමදාම දාන පාටි වලින් තමයි පිළලා තියෙන්නේ. ඉතින් ඒක නිසා ළමයින් හැම එක්කෙනාම එක දිගට හැමෝමත් එක්ක ගහගන්නේ මෙයාගේ අවධානය ගන්න. මොකද මෙයාගේ අවධානය හම්බුනොත් එහෙම ඒගොල්ලන්ටත් පුළුවන් මේකට එකතු වෙන්න. ඉතින් මේ වෙලාවේදී හියුක් එකපාරටම ඉලෙක්ට්‍රිකල් ඩිපාර්ට්මන්ට් එකේ ලොක්කට මැසේජ් එකක් ඇවලා කියනවා එයාට මෙයාව හම්බෙන්න ඕනේ කියලා. මේක දැක්ක ගමන් ෆයිට් එක එතනදිම නවතිනවා. ඔටෝමේටිව් ඩිපාර්ට්මන්ට් එකේ ලොක්කට මේක දැක්ක ගමන් ගොඩක් ඉරිසියයි. ඉතින් ඒක නිසා එයා කෝපෙටපත් වෙලා තමන්ගේම කට්ටියට පාර දෙනවා. පේනවා මෙයා කොච්චර කෝපෙන් ඉන්නවද කියනවනම් බොන් සහ ජොයිටත් කියනවා එකිනෙකාත් එක්ක ගහගන්න කියලා. හැබැයි ඇත්තටම ජොයි සහ බොන් බොරුවට තමයි ගහගන්නේ. ටික වෙලාවකට පස්සේ ජොයි පරාජය පිළිගත්ත ගමන් අනිත් කට්ටිය එක දිගට මෙයාට පාර දෙනවා. පේනවා මේගොල්ලෝ හැම එක්කෙනාම තමන්ගේ ශක්තිය කොහොමද කියලා බලන්න තමයි මෙයාට පාර දෙන්නේ කියලා. මේක කොච්චර වේදනාසහගත වුණත් ජොයි මේකට වචනයක්වත් කියන්නේ නැහැ. එදා හවස නැවත ගෙදර යන ගමන් පේනවා මෙයාට ගොඩක් මහන්සි. ඉතින් බොන්ට මෙයා ගැන ගොඩක් දුක හිතිලා එයාගේ බෑග් එක කරට දාගෙන එයත් එක්ක ඇවිදන් යනවා ගෙදරට. බොන් මෙතනින් යන්න කලින් ජොයිට කියනවා රාමෙන් එකක් කාලයක් කියලා. බොන් දකිනවා ජොයි ගොඩක් දුප්පත් ඒ වගේම සිම්පල් ජීවිතයක්ද ගත කරන්නේ කියලා. ඒ වගේම ජොයිට අවශ්‍යයි හැමදාම ඉස්කෝලේ ගිහිල්ලා කොහොම හරි යාගේ කැරියර් එක ගොඩ ගා ගන්න. ඊළඟ දවසේ බොන් දකිනවා ඉන්ස්පෙක්ටර් එනවා කියලා මෙතනට. ඉන්ස්පෙක්ටර් මෙයා ගාවට ආවට පස්සේ තමයි අපිට තේරුම් යන්නේ ඇත්තටම බොන් කියන්නේ ශිෂ්‍යයෙක් නෙමෙයි ඉන්ස්පෙක්ටර් යටතේ වැඩ කරන කෙනෙක්. බොන්ට රැවුල නැති නිසා තමයි ඉන්ස්පෙක්ටර් මෙයාව ඉස්කෝලේට එවලා තියෙන්නේ. එයා දාගෙන ඉන්න ග්ලාසස් දෙක පාවිච්චි කරලා ඉස්කෝලේ ඉන්න බුලිස්ලා හැමදෙනාම රෙකෝඩ් කරවන්න. ඉන්ස්පෙක්ටර් මේලාදී මෙයාට ගොඩක් භයානක මිෂන් එකක් තමයි දෙන්නේ. එයා කියනවා ළමයින් ඔක්කොම උසේ ගන්නලා බොන්ගේ පස්සෙන් දූගෙන එන්න සලස්සන්න කියලා. ඉතින් බොන් පන්තියට ගිහලා මේගොල්ලෝ හැමෝටම අපහාස කරලා දුවන්න පටන් ගන්නවා. පේනවා පන්තියේ හැම එක්කෙනාම මෙයාට ගහන්න පන්නනවා කියලා. ඒගොල්ලෝ අවසානයේදී අතහැලා දාලා තියෙන ජිම් එකකට තමයි එන්නේ. හැබැයි උනත් පන්තියේ හැම එක්කෙනාම ජිම් එකට ඇතුළු වෙන ගමන් ඉන්ස්පෙක්ටර් ජිම් එකේ දොර වහලා ලොක් කරනවා. එයා ළමයින්ට තමන්ව හඳුනලා දෙනවා. ඒ වගේම එක ළමයෙක් මෙයා වේලාවෙදිම අඳුන ගන්නවා. මේගොල්ලෝ කියනවා අපි අර අනෙක්
එක්ක ඉස්කෝලේ යන ළමයි වගේ නෙමෙයි. ඇත්තටම ගොඩක් ශක්තිමත්යි කියලා. හැබැයි ඉන්ස්පෙක්ටර් මේගොල්ලෝ කියන දේ පොඩ්ඩක්වත් ගණන් ගන්නේ නෑ. එයා කියනවා එහෙනම් වැඩ පෙන්නපන් කියලා. ළමයි ඔක්කොම එයාට ගහන්න පෑන්නත් තප්පර කිහිපයක් ගන්නත් කලින් ඒ හැම එකම හන්දි අල්ලගෙන බිම වැටලා ඉන්නේ. පේනවා ඉන්ස්පෙක්ටර් කොච්චර වැඩෙද්ද කියනවනම් මෙතන ළමයි 30ක් විතර හිටියත් ඒගොල්ලෝ එකෙක්ටවත් මෙයාට ඇඟිල්ලක්වත් තියන්න හම්බෙන්නේ නෑ. ඉතින් ඉන්ස්පෙක්ටර් මේ ළමයි හැම එක්කෙනාටම පස්පංගුව බොන්න තරම් පහර දීලා මේගොල්ලන්ව බලු කුක්කු ගන්නට හීලෑ කරනවා. ඊට පස්සේ මෙයා කියනවා Taman පන්තියේ හැම එක්කෙනාටමලු ෂෙඩියුල් එකක් හදුවා කියලා. මොකද මේගොල්ලෝ අවුරුදු ගණනාවක් හරියට ඉගෙන ගත්තේ නැති නිසා මේකට ළමයි කැමති වෙන්නේ නැතුව මෙයාට පහර දෙන්න හැදුවත් එයා අනිත් පැත්තට ආයෙත් පාරක් මේගලන්ට පහර දෙනවා. ඊට පස්සේ එයා පන්ති බාර ටීචර්ට නැවතත් එන්න කිව්වහම පන්ති බාර ටීචර් පුදුමයටපත් වෙනවා. ළමයින් ඔක්කොම පුටුවේ වාඩිලා ඉන්නවා කියලා දැක්කහම ඊට පස්සේ ආ මේගොල්ලෝ ගාව අච්චු පොත් තියනවද කියලා ඇහුවත් ජොයි ගාව විතරයි පොත තියෙන්නේ. ඉතින් ඒක නිසා ඉන්ස්පෙක්ටර් ජොයිට කියනවා බෝඩ් එකේ අද කරන ලෙක්චර් එක ලියන්න කියලා. ඒ වගේම අනිත් ළමයි එයා එක ලියනකොට කොපි කර ගන්න ඕනේ. හැබැයි ළමයි ගොඩ දෙනෙක්ගේ අතේ පෑනක්වත් නැහැ. ඉතින් ඉන්ස්පෙක්ටර් බෙහෙලාදී කියනවා උඹලගේ අතේ පෑනක් නැති වුණත් උඹලට ඇඟිල්ලක් තියනව නේද කියලා. එයා කියනවා ලේ වලින් හරි උඹලා මේක ලියන්න ඕනේ. ළමයි මේකෙන් කොච්චර බීතියටපත් වෙනවද කියනවනම් ඒගොල්ලෝ නැති පෑනොත් හොයාගෙන මේ ටික ලියන්න පටන් ගන්නවා. ළමයි අර බෝඩ් එකේ තියෙන දේවල් කොපි කරමින් එන්නකොට පේනවා ඉන්ස්පෙක්ටර් දැනටමත් ඒවා මකලා දාලා. එයා කියනවා වෙලාව ඉවරයි. පේනවා සම්පූර්ණයෙන් මේක ලියා ගන්න බැරි වෙච්ච කට්ටියට එයා ගුටි පූජාවක් දෙනවා කියලා. හැබැයි මේකෙන් ඔටෝමේටිව් ඩිපාර්ට්මන්ට් එකේ ලොක්කට ගොඩක් තරහ ගිහලා කියනවා මේ මොනවද මේවා ඉගෙන ගත්තා කියලා අපිට ඇත්තට මොනවද හම්බෙන්නේ කියලා. ඉන්ස්පෙක්ටර් කියනවා ඔව් ඒක හරි මෙහෙම රෙම්බට මම පෙන්නන්නම් මොකද්ද වැදගත් කියලා. ඊට පස්සේ එයාව අරගෙන යනවා කාර් එකක් ගාවට. එයා කියනවා මේ කැඩිච්ච කාර් එක හැමෝම පරීක්ෂා කරලා මේකේ වැරද්ද මොකද්ද කියලා හොයාගන්න කියලා. එයා ඩිපාර්ට්මන්ට් දෙකේම ලොක්කු දෙන්නව කාර් එකට දාගෙන ආයි නීඩ් ෆොර් ස්පීඩ් එලෝනෝ වගේ තමයි කාර් එක මෙතන වටේ රවුමක් කරන් යන්නේ. එයා රවුම අරගෙන ගිහලා අවස්ථාවේ වාහනේ නතර කරනකොට ඩිපාර්ට්මන්ට් දෙකේම ළමයිට එක මෙයාට මල් තියලා වදින ගානටපත් වෙලා. හැබැයි ඒ වුණත් අර ලොක්කු දෙන්න තාමත් පාඩමක් ඉගෙනගෙන නැහැ. ඒ දෙන තීරණය කරනවා ඉස්කෝලෙන් පැනලා ගිහලා හියොක්ව හම්බෙලා මේ ගැන කම්ප්ලේන්ට් කරන්න. හැබැයි ඒ වුණත් ඒගොල්ලෝ ඇත්තට මෙයාව හම්බෙන විදියක් හරියටම දන්නේ නැහැ. කොහොමද මෙයාව හොයාගන්නේ කියලා දකිනකොට ඒගොල්ලෝ බොන්න දැකලා මෙයාව පාවිච්චි කරන්න පුළුවන් කියලා තිගුරුම් අරගෙන එයාවත් අරන් යනවා ලොක්කම හම්බෙන්න. අවසානයේදී ඒගොල්ලෝ හියොක්ව හම්බෙලා ඉන්ස්පෙක්ටර් ගැන කම්ප්ලේන්ට් කරනවා. එදා රාත්‍රියේ ඉන්ස්පෙක්ටර් මේගොල්ලන්ව දැකලා පන්ති කට් කරලා කොහෙද ගියේ කියලා අහනකොට මේ දෙන්න ගොඩක් සතුටෙන් තමයි යාගේ ඉස්සරහට ඇවිදන් එන්නේ. ඒගොල්ලෝ ගැම්මට කියනවා අද ඉන්ස්පෙක්ටර්ගේ අවසාන දවස කියලා. මොකද හියුක් අනිවාර්යෙන් මෙතනට එන නිසා. ටික වෙලාවකට පස්සේ හියුක් එයාගේ මෝටර් සයිකල් එකේ සුපිරි වැඩෙක් වගේ තමයි පන්තියට එන්නේ. ඉතින් මෙයාව දැක්ක ගමන් එයා පන්තියේ ඉගෙන ගන්න ළමයෙක් කියලා නම් පේන්නේ නැහැ. එයා ඉන්ස්පෙක්ටර් පාඩේකටවත් ගණන් ගන්න නැතුව මෙයාට පහර දෙන්න උත්සාහ කරනවා. ඉන්ස්පෙක්ටර් මේලාදී කියනවා එයාට අවශ්‍ය වුණා කියලා පන්ති දෙකේ ලොක්කු දෙන්නව යවලා හියුක් ඉස්කෝලේට අරගෙන එන්න. ඒක තමයි එයා මේක බේට් එකක් විදිහට පාවිච්චි කරේ. මුලදී නිකන් පේන්නේ හියුක් ඉන්ස්පෙක්ටර් පාර දෙලියව පරාද කරයි වගේ. මෙයාට පුළුවන් වෙනවා ඉන්ස්පෙක්ටර් පාරක් ගහලා බිම දාන්න. ළමයි මේලාදී විශ්වාස කරනවා හියුක් මේක දින්නක් කියලා. ඒ වගේ මේ හියුක් ගොඩක් ගැම්මෙන් කියන්නේ පේනවනේ උඹලා මගේ යට තින්නකොට කාටවත් බය වෙන්න ඕනේ නැහැ. ඉතින් ළමයි ඔක්කොම මෙයාගේ නම කියලා ගොඩක් අයියෙන් කෑ ගහනකොට බිම වැටලා ඉන්න ඉන්ස්පෙක්ටර් තුගේ නම කියලා කෑ ගහනවා. ඒක ඇහුණ ගමන් ළමයිට බීතියටපත් වෙනවා. ඉන්ස්පෙක්ටර් නැගිටලා හරි සෙල්ලම් කරා ඇති කියලා තමයි කියන්නේ. ඉතින් මේ වෙලාවේදී එයා හියුක්ගේ පුක පලනවා. පේනවා මේක වෙනකොට මිනිස්ටර් තවත් පොලිටිෂියන් කෙනෙක් එක්ක මීටින් එකක් ඉන්නේ කියලා. ඒගොල්ලෝ කියනවා අපේ ඉන්ස්පෙක්ටර් කොල්ලා කලින් හමුදාවේ හිටිය කෙනෙක් කියලාත් හමුදාවේ හිටිය කෙනෙක් කොහමද এডুকেෂන් එක රකින්න කියලාත්. ඉතින් මිනිස්ටර් අනෙක් පැත්තට කියන්නේ ඔයා හිතනවාද මේ දැන් ඉන්න ළමයින්ව සාමාන්‍ය ගුරුවරයෙක්ට ආම්බම් කරන්න පුළුවන් වේද කියලා. මේ ළමයි හැමෝම යක්කු වගේ තමයි හැසිරෙන්නේ. ඉතින් ඒක නිසා ඒගලන්ට ඩිසිප්ලින් උගන්වන්න ඕන නම් යක්කු එක්ක ෆයිට් කරන්න පුළුවන් එක්කෙනෙක් තමයි අපි දාන්න ඕනේ. මේලාදී පේනවා සම්පූර්ණයෙන්ම ගුටි කාලේ ඉන්න හියෝක් එයාගේ ගෑන් එකේ කට්ටියට බෑකප් එකට කතා කරනවා කියලා. කතා කරපු ගමන් මේ කට්ටිය මෙතනට ආපු ගමන් හියෝක් විශ්වාස කරනවා හරි අන්තිමේදී මම මේක දින්නා. හැබැයි වුණත් හැම එක්කෙනාම බීතියටපත් කරමින් ඉන්ස්පෙක්ටර් මේ හැමෝටම පස්පංගු අරගෙන කොටලා කටේ දාලා පොවනවා. ඉතින් ඉන්ස්පෙක්ටර් මේගලන්ට කොච්චර ගහනවද කියනවනම් ඒගොල්ලෝ දණින් වැටලා මෙයාගෙන් සමාවිල්ලනවා. ඉන්ස්පෙක්ටර් කියනවා ඔය ළමයි ඇත්තටම මගෙන් නෙමෙයි සමාවිල්ලන්න ඕනේ. ඔය ළමයි සමාවිල්ලන්න ඕනේ ජොයිගෙන්. මොකද ඕගොල්ලෝ ජොයි වගේ ළමයිගේ අනාගතය තමයි විනාශ කරන්න උත්සාහ
උත්සාහ කරේ. ඉතින් ළමයි ජෝයිගෙන් සමාවිලනකොට ජෝයි නිකන් ඒක ලොකු දෙයක් නෙමෙයි වගේ ඉන්න උත්සාහ කරනවා. හැබැයි උනත් අවසානයේදී පේනවා මෙයාගේ ඇස්වලින් කඳුළු වැටෙනවා කියලා. ඉන්ස්පෙක්ටර් කියනවා ඕගොල්ලෝ ඉගෙන ගන්න පොඩ්ඩක්වත් කැමති නැත්තම් ඉස්කෝලෙන් අස් වෙලා යන්න. හැබැයි එහෙම කරන්න නැතුව ඉගෙන ගන්න කැමති ළමයින්ගේ අනාගතය අතුරු කරන්න එපා. මේක සිද්ධලා ටික දවසකට පස්සේ මිනිස්ටර් නැවතත් ප්‍රෙස් එකට එන්න කියලා තමන්ගේ ඩිපාර්ට්මන්ට් එක ගෑන් එකක් පැරද්දුවා කියලාත් ඒ ළමයි දැන් හොඳට ඉගෙන ගන්නවා කියලාත් මෙයා කියනවා. ඒ වගේම මෙයා අලුත් රූල්ස් කීපයක් හඳුන්වලා දෙනවා. ළමයින් කාටවත් ඇගේ ටැටූස් ගහන්න බෑ. ඒ වගේම ඇගේ ටැටූස් තියෙන සෑම ළමයෙක්ම ඒගොල්ලන්ගේ ටැටූස් ඔක්කොම ඉවත් කරන්න ඕනේ. ගෑන් එකට සම්බන්ධ වෙච්ච සෑම ළමයෙක්ම වැඩිහිටි ක්‍රිමිනල් කෙනෙක් විදිහට තමයි හන්වඩු ගහන්නේ. ඉතින් ඒක නිසා ඒගොල්ලන්ට ළමා ආරක්ෂක නීතියෙන් සමාවක් නෑ. ඉස්කෝලේට මෝටර් සයිකල් අරගෙන එන්න, ඒ වගේම සිගරට් බොන්න සම්පූර්ණයෙන් තහනම්. පේනවා මේ අලුත් නීතිත් එක්ක මැකනිකල් ස්කූල් එක සම්පූර්ණයෙන් වෙනස් වෙලා. ජීවිතේ පළවෙනි වතාවට ජෝයි තමන්ගේ ක්ලාස්මේට්ලත් එක්ක අලුත් දේවල් ඉගෙන ගන්නවා. මිනිස්ටර් සහ ඉන්ස්පෙක්ටර් ඒගොල්ලන්ගේ සක්සස් එක ගැන ගොඩක් සතුටින් ඉන්නේ. මේක සිද්ධ වෙනකොට පේනවා මේගොල්ලන්ගේ මේ ඔෆිස් එක වහලා දාන්න අවශ්‍යලා ඉන්න පොලිටීෂියන් ගොඩක් පරණ පින්තූර කීපයක් දිහා බලනවා කියලා. ඇත්තටම මේ පින්තූර අර අවුරුදු 2කට කලින් මිය ගියපු තරුණ කාන්තාවගේ ෆියුනරල් එකේ පින්තූර. පේනවා මේ පින්තූරවල මිනිස්ටර් වගේම අපේ ඉන්ස්පෙක්ටර් ඉන්නවා කියලා. මේලයිද තමයි අපිට අවසානයේදී සිද්ධ වෙච්ච ඇත්ත කතාව හෙළි වෙන්නේ. ඒ මිය ගිය තරුණිය ඉන්ස්පෙක්ටර්ත් එක්ක විවාහ ගිවිසගෙන ඉඳලා තියෙන්නේ. ඇගේ මරණය වෙලා අවුරුදු 2ක් ගත වුණත් ඒ වෙච්ච දේ අමතක කරන්න බෑ. මේ වෙලාවේදී අපිව අතීතයට අරගෙන යනවා. ඉන්ස්පෙක්ටර් සහ එයාගේ ෆියන්සේ පාරේ ඇවිදින්න යනකොට මේගොල්ලෝ දකිනවා ළමයින් සිගරට් බොනවා කියලා. ඉන්ස්පෙක්ටර් කියන බයට ඕකට අත දාන්න එපා කියලා. එයා කියනවා දැන් ඉන්න ළමයි කනකට අහන්නේ නෑ කියලා. ඒ වුණත් ඇය අනෙක් පැත්තට කියන්නේ ටීචර්ස්ලා ළමයින්ට බය වුණොත් එහෙම ඇත්තටම අනාගතයක් නෑ කියලා. ඇය ළමයින් ගාවට ගිහිල්ලා ඒගොල්ලෝ අතේ තියෙන සිගරට් ටික අරගෙන පේනවා මේ ළමයින්ට බයිනවා කියලා. හැබැයි ඒ වුණත් අවාසනාවකට ඒක ළමයෙක් ඇයට පිහියෙන් අරලා ඇව ඝාතනය කරනවා. මේක නඩු විභාගය යනකොට ඒ ළමයා බිත්ති කූඩුවර නැගලා කියනවා තමන් කරපු දේ ගැන එයා දුක් වෙනවා කියලාත් ඇයට ඇත්තටම ආදරය කරා කියලාත්. මේක ඇහුණාම ඉන්ස්පෙක්ටර්ට එයාගේ ක්‍රෝධය පාලනය කරගන්න ගොඩක් අමාරුයි. ඉතින් ළමයාව මෙතනින් අරගෙන යනකොට එයා තමන්ගේ වාහනේ උපරිම වේගෙන් ගිහිල්ලා ළමයාවත් හප්පලා තමන්ගේ ජීවිතේත් නැති කරගන්න උත්සාහ කරනවා. ඒ වුණත් අවසාන මොහොතේදී මෙයා ඒ කරන දේ නවත්තනවා. මේලදී තමයි හෙළි වෙන්නේ ඒ තරුණිය වෙන කවුරුත් නෙමෙයි මිනිස්ටර්ගේ එකම දුව. ඉන්ස්පෙක්ටර් සංසුන් වුණාට පස්සේ මිනිස්ටර් කියනවා ළමයාව මරා දැම්මා කියලා. ඒගලන්ට කිසිම දෙයක් හම්බෙන්නේ නෑ. වෙන එකම දේ තමයි ඉන්ස්පෙක්ටර් තමන්ගේ අනාගතේ විනාශ කරගන්න එක. ඒ වෙනුවට එයා කියනවා තමන් අලුත් මිනිස්ටර් ඔෆ් එඩියුකේෂන් ඔෆිස් එකක් හදන්න තීරණය කරනවා කියලාත් මේ ඔෆිස් එක පාවිච්චි කරලා තමන්ගේ දියණියව වගේ අනෙකුත් ගුරුවරුන් එයා බේර ගන්නවා කියලාත්. එයා කියනවා ඉන්ස්පෙක්ටර්ට තමන්ට උදව් කරන්න අවශ්‍ය නම් ඔයාට මේකට එකතු වෙන්න පුළුවන් කියලා. ඉතින් ඉන්ස්පෙක්ටර් එක පයින් මේකට එකතු වෙනකොට ටීච් යුවර් ලෙසන් කතා මාලාවේ පාර්ට් 1 එක ඉවර වෙනවා.